හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔන්න ඉතින් මගේ චැනල් එකේ සබ්ස්ක්‍රයිබ් 1000 සම්පූර්ණ වෙන්න ළඟයි. මම හිතුවා ඔයගොල්ලොන්ට ගිෆ්ට් එකක් දෙන්න ඕන කියලා. ඉතින් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් එකකුත් දාගෙන යන්න. මං ඒ අයගෙන් එක්කෙනෙක් තෝරලා බබාගේ කෑම හදන්න අවශ්‍ය වෙන මගේ ස්මෝල් බිස්නස් එකෙන් ගිෆ්ට් එකක් දෙන්න තමයි මං හදන්නේ. ඉතින් ඔයාලත් දැන්ම මගේ චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න. මේ තියෙන්නේ මම ගෙදරම පිරිසිදුවට වගා කරගනිපු කහ. ඉතින් මගේ බබාට දෙන්න තමයි මම මේ විදිහට කහ හැදුවේ. ඉතින් මට හිතුණා ස්මෝල් බිස්නස් එකක් විදිහට තවත් පුංචි බබාලට මට තියෙන අතිරික්තය බෙදා හරින්න ඕන කියලා. ඒක නිසා තමයි මං ස්මෝල් බිස්නස් එකක් පටන් අරගෙන ඒකට අවශ්‍ය දේවල් මේ විදිහට සකස් කරගත්තේ. මොකද අද කඩවල් වල තියෙන කහ වලට එක එක අනවශ්‍ය දේවල් මිශ්‍ර කරලා තියෙන්නේ. ඒවා ඉතින් බබාලට හොඳ නෑනේ. ඉතින් මං මේ දේවල් වලින් මගේ එක් යාළුවෙකුට ගිෆ්ට් එකක් දෙන්න තමයි මම ලෑස්ති කරලා තියෙන්නේ. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මට කමෙන්ට් එකකුත් දාගෙන යන්න. මං ඒ අයගෙන් එක්කෙනෙක් තෝරනවා. බබාගේ වයසත් සඳහන් කරන්න අමතක කරන්න එපා.